Golden Business Excellence Award පිළිබඳ කතා කරනකොට සම්මාන රාත්‍රිය අද දවසේදී පැවැත්වෙන්න මේ සියලු කටයුතු සූදානම් වෙලා තියෙන අවස්ථාවේ රතු පලස මතින් එන අයව හරිම ආදරෙන් අපි මෙතනදී පිළිගන්නවා. ඉතින් තවත් ඒ වගේ මේ තාත්තගේ ව්‍යාපාරය මේ වෙනකොට දුව ලස්සනට කරගෙන යනවා. අර හම්බෙච්ච දේ හරිම වටිනාකමකින් ඇය අරගෙන යනවා කියන කතාවත් එක්ක මාත් එක්ක ගයත්‍රි ඉන්නවා. ඔන්න ස්වීට් කෑම රසට කන්න පුළුවන් ස්වීට් ගෑනු ළමෙක් තමයි ඉන්නේ. ගයත්‍රි අපිට කියන්නකෝ මේ විශේෂයෙන්ම දැන් අවුරුදු ගණනාවක තිස්සේ තාත්තා කරගෙන යන ව්‍යාපාරය මේ වෙනකොට ඔබ අතට අරගෙන තියෙනවා. ඔව්, ඇත්තටම දැන් තාත්තා පටන් අරගෙන තිබ්බේ අවුරුදු ගාණක් වෙනවා. මම සෝෂල් මීඩියා හරහා තමයි බිස්නස් එක කරගෙන යන්නේ. TikTok, Facebook මාධ්‍ය ඒ දෙක යූස් කරලා තමා කරන්නේ. මම පටන් අරගෙන දැන් අවුරුදු 2ක් වෙනවා. තාත්තා අවුරුදු ගාන මම හිතන්නේ අවුරුදු 30 ගානක ඉඳන්ම කරගෙන එන ව්‍යාපාරය අද දවසේදී ඉතාමත් විශ්වාසනීය සම්මානයක් ලබා ගන්න තමයි සූදානම් වෙන්නේ. මොකද හිතෙන්නේ ඒ ගැන? ඇත්තටම ගොඩක් සතුටුයි. ඉදිරියේදී මොන වගේ බලාපොරොත්තු තියෙන්නේ? අද දවසේදී දැන් ඔන්න සම්මානයකුත් ලැබෙනවනේ. සම්මානයෙන් පස්සේ කොහොමද බලාපොරොත්තු? තවත් මේක දියුණු කරගෙන තවත් සෝෂල් මීඩියා හරහා වැඩි දියුණු කරගෙන කරගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හොඳයි, එහෙනම් අපි සුබ පැතුම් එකතු කරනවා. Wish you all the best. Thank you, miss.